බලනවා ඉතින් මම ඇයි ආවේ කියලා. ඉතින් මම මේ වෙලාවේ ඉන්නේ ත්‍රිකුණාමලයේ තියෙන ලස්සන වෙරළේ තීරයක් ඉස්සරහා. ඉතින් මේ වෙලාවේ මම ලෑස්ති වෙන්නේ මම මූතෝර ඉඳන් එද්දි අරගෙන ආවා කින්යා පැත්තට එද්දි ඉස්සෝ ටිකක්. ඉතින් ඒ ඉස්සෝ එක බදලා හදාගත්තා. මම නෙමෙයි හැදුවේ කියලා හදව ගත්තා. ඉතින් ඒ ඉස්සෝ එකත් එක්ක සීෆුඩ් රයිස් එකක් තියෙනවා, චිලි පේස්ට් තියෙනවා, සෝස් තියෙනවා. ඉතින් අද රස කැමක් කන්න තමයි මේ ලෑස්ති වෙන්නේ. ඉතින් මම පෙන්නන්නම් ඔයාලට මම ඒ අරගත්ත ඉස්සෝ වලට දැන් මොකද වෙලා තියෙන්නේ කියලා. fresh Isso තමයි මේ තියෙන්නේ. මේ තියෙනවා. බෙදලා හදාගත්තා. ලුණු ටිකක් දාලා, නීස් ටිකක් දාලා හරියට හරි. තියෙනවා ඉස්සෝ. අලුත් ඉස්සෝ රසම රසයි. ඉතින් ට්‍රින්කෝ ආපු මේ සැරේ නම් ඇති වෙන්නම කෑවා. අම්මා මාර කෑමක් කෑවේ. එවිදින්න ගියාට වඩා. ඉතින් ට්‍රින්කෝ ආව දැන් කීප සැරයක්ම ඉතින් මෙදා සැරේ තමයි මේ තරම්ම කෑමක් කෑවේ. පුදුම සී ෆුඩ්ස් ඒවා මේවා සෑහෙන කෑම කෑවා. ඇවිද්දට වඩා රසන හින්දා වැඩි ඇවිදින්න බැරි හින්දා ඇවිද්දට වඩා කෑම කකාම තමයි හිටියේ. එංගි බක්කම් ඉස්සෝ කාලෙමට වෙනම දෙයක් හැදෙනවා. chili paste තියෙනවා. Rasai. Mama chili paste करते ना चूड़ी बाड़ी कावने तेने हिंदा मैं आते कावले कम අපි නම් කන ගමන් දැන් ඔයාලට ඇහෙනවා ඇති මම කියවනේ ඉන්නේ ලස්සන වෙරළ තීරයක ඉන්නේ කියලා. ඉතින් සද්ද ඔයාලට ඇහෙනවා ඇති. මුදුරල සද්ද ඇහෙනවා ඇති ඔයාලට. කැමත් එක්ක ඒකත් එක්ක මේ ඇඟට දැනෙන ෆීලිං එකත් එක්ක ඒක මාරම එකක්. මාරම ලස්සනයි. ට්‍රින්කෝ ඇවිල්ලා මේ වගේ අත්දැකීමක් ලැබෙන්නේ බොහොම කලාතුරකින් තමයි. අපි කොළඹ ගිහිල්ලා මේ නම් ඉතින් අපි නිතර යන තැන් ට්‍රින්කෝ ඇවිල්ලා මේ වගේ අත්දැකීමක් ගන්නවා කියන්නේ ඉතින් අපිට හරිම සුවිශේෂී අත්දැකීමක් වෙනවා.
මෙන්න මේ විදිහට තමයි අද රෑ දවසත් අපේ ගෙවිලා යන්නේ. ඔන්න ඉතින් අපි නම් ඔක්කොම කාලි ඉවරයි. ඉස්සු ප්ලේට් එකත් ඉවරයි. රයිස් ප්ලේට් එකත් ඉවරයි. ඔක්කොම ඉවරයි. තුන්දෙනා ඔක්කොම කාලි ඉවර කරා. ෆ්‍රෙෂ් සීෆුඩ් එක, සීෆුඩ් රයිස් එකක් එක, අමුතෙනුත් අපි ගත්තු අදහවස ගත්තු ඉස්සු එකත් එක කාලි ඉවර කරා. මුහුදක් අයිනේ. මේ විදිහට මේ වගේ වෙලාවක දැන් වෙලාව රෑ 9යි. ඉතින් මේ වගේ වෙලාවක තව පළවෙනි වතාව. මම කියන්නේ ට්‍රින්කෝවිල්ලා මේ වගේ වෙනස් අත්දැකීමක් ගත්තා. පළවෙනි වතාව තමයි මේ තැනදී සුන්දර අත්දැකීමක් වුණා. හරි එහෙනම් ගිහින් එන්න. good night bye.